ගෙදර තියෙන දේවල් වලින් එග් බිරියානි එකක් ඉතාම ඉක්මනින් හරිම රසට හදාගන්නේ කොහොමද කියලා අද අපි බලමු. මම අද හදන්නේ දෙන්නෙකුට වගේ ප්‍රමාණවත් වෙන විදිහට. මුලින්ම හාල් ටික සෝදලා ඒකට කහ කුඩු ටික දාගන්න. ඊට පස්සේ කුරුඳු පොතු කෑලි දෙකකුයි කරාමු නැටි කීපයකුයි දාගෙන පොල් තෙල් ටිකකුයි අවශ්‍ය ප්‍රමාණයට ලුණුයි දාගන්න. ඊට පස්සේ අපි මේ බත රයිස් කුකර් එකේ උයා ගන්නවා. දැන් බිත්තර දෙක තුනක් හොඳට තම්බ ගන්න. ඊට පස්සේ බිත්තර ටික සුද්ධ කරලා අරගෙන ෆෑන් එකට තෙල් ටිකක් දාලා ඒක ටිකක් වටේට හොඳට ෆ්‍රයි කරගන්න මේ විදිහට. දැන් මම කරි එක හදාගන්න යන්නේ. මුලින්ම ෆෑන් එකට තෙල් ටිකක් දාලා ඒකට සූදුරු මේස හැන්දක් විතර දාගන්න. ඊට පස්සේ ඒ ටික බැදීගෙන එනකොට අපි ඒකට දාගන්න ඕන කරාඹු නැටි දෙක තුනකුයි කුරුඳු පොතු කෑලි දෙක තුනක් වගේ. ඊට පස්සේ ඒ ටිකත් බැදීගෙන එනකොට අපි ඒකට දාගන්නවා තලාගත්ත ඉඟුරු සිදුරුණු මේස හැන්දක් වගේ. ඊට පස්සේ ඒ ටිකක් ෆ්‍රයි කරගන්න. දැන් දාගන්න ඕන 3-5 මේස හැන්දක් වගේ දාලා කහ කුඩු තේ හැඳි භාගයකුත් දාගෙන ඊට පස්සේ මිරිස් කුඩු තේ හැන්දකුත් දාගන්න. දාලා ඒ ටික හොඳට ෆ්‍රයි කරගන්න. මම මෙතන ලොකු ලුණුයි කරපිංචායි බෙදලා තියාගෙන තියෙනවා. එතනින් බෙදගත්ත ලොකු ලුණු ටිකක් අරගෙන මේ මිශ්‍රණයට එකතු කරගන්න. තව කරපිංචා ටිකකුත් එකතු කරගන්න. ඊට පස්සේ හොඳින් ඒක මික්ස් කරගන්න. තව අමු මිරිස් කරල් දෙකකුත් පළලා අරගෙන තක්කලි ගෙඩියකුත් කුඩාවට කපලා අරගන්න. ඒ ටිකත් දැන් අපි මේ මිශ්‍රණයට එකතු කරගන්න ඕනේ. මේ විදිහට. ඊට පස්සේ ඒ ටිකත් හොඳට මික්ස් කරගන්න. දැන් අපි අර තම්බල බෙදලා ගත්ත බිත්තර ටික මේ මිශ්‍රණයට දාගන්න. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට ලුණු තේ හැන්දක් වගේ දාලා වතුරත් කප් දෙකක් වගේ දාලා ඉවර වෙලා හොඳට මේක තැම්බෙන්න තියන්න මද ගින්දරේ. දැන් හොද්ද ටිකක් කුවට එනකොට අපි මේක බාලා අරගෙන වෙනම භාජනයකට දාගන්න ඕනේ. මේ විදිහට දාගෙන ඊට පස්සේ අපි ඒකට බත් ටික දාගන්න ඕනේ උයාගත්ත. මම දෙන්නෙකුට වගේ ප්‍රමාණවත් වෙන විදිහට මෙතනදී බත් දාගන්නවා. ඊට පස්සේ අපි අර බෙදගත්ත ලුණු ටිකකුයි බෙදගත්ත කරපිංචා ටිකකුයි ඒ බත් එක උඩින් දාලා ඉවර වෙලා පියනකින් වහලා මද ගින්දරේ විනාඩි 10ක් විතර හොඳට තම්බ ගන්න. ඊට පස්සේ බත් එක උඩට හොඳට දුමෙද්දී හොඳින් කෝරු ගා ගන්න. ඇත්තටම මේ බිත්තර බිරියානි එක අපිට හරිම පහසුවෙන් හදාගන්න පුළුවන්. ගොඩක් මහන්සි වෙන්න දෙයක් නැහැ. ඒ වගේම හරිම රසයි. ඔයාලා මේ රෙසිපි එක try කරලා බලන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා.